වෙලාවට කිව්වම එන්න බැරිද ඔය දැන් වෙලාව කීයද කියලා බලන්න. තවද හැමදාම ඔහොමමයි ඔය. දැන් කොහෙද ඉන්නේ කියනවකෝ. එනවා ඉක්මනට මං බලන් ඉන්නේ. හරි ඉක්මනට එන්න. A few moments later. යන්න ඔබ දැන් මේ පරක්කු වෙලා තියෙන්නේ. වෙලාවට එන්න බැරිද මං දම්සර කීයද එන්නේ දැන් වෙලාව බලනවා. අයියෝ ගෙදරින් ඊට පස්සේ කීයටද මේ පොඩ්ඩක් ගියන්කෝ මචං අපි කීයටද ආවේ කියලා මං කියා මේ පරක්කුව ට්‍රැෆික් ටයිම් එකේ දර කොලේකුත් කාලා ඔයගොල්ලෝ නිසා මෙච්චර ආවේ මගේ පිට් එක බුදු පිට් එක ඈ. මේ හන්දේ ආවේ. ඔව් නැත්තම් කොහේ ඉන්නද නේ මේ ට්‍රැෆික් එකත් එක්ක අපි කීයේ ඉඳලාද පාරේ? හරි මචං හරි. කෝල් එකක් දෙන්න. මං මොනවා හරි තිබ්බ කෝල් එකක් දෙන්න හරි. හරි සුද්ද හරි හරි. හරි. දැන් කීයද කියලා බලනවාකෝ තමස එන වෙලාවත් එක්ක පුළුවන් ද මේ වැඩ ටික කරගන්න? කියන්න බෑ ඉතින් එන වෙලාවට තමයි ආවේ එන්න පුළුවන්. හරි අද දිනේ මතකද? නෑ මතක නෑ මොකද්ද විශේෂ දිනයක්ද? අද දිනේ 15. 15 ඉතින් ඇනිවර්සරි ද නෑනේ. මං මේ පාරවත් ඔයා මාව එක්කන් යන්නේ නැද්ද මේකට? කොහෙද? ඔයාට මතක නැතුව ඔයා මට පොරොන්දුවක් දුන්න එක්කන් යනවා කියලා. මොකක් හරි එකක් කිව්වා නම් මතකයි ඒ වුණාට මොකද්ද කොකින්ද මන්ද කියලා මතක නෑ. වැඩ ආසේ කොහොමද නේ එකක් මතක තියාගන්න. හරි දැන්වත් මේ අහන්නකෝ. ජනවාරි 31ට කලින් ඔෆර් එකක් තියෙනවා. කොහෙද? සෝල්මේට් එකේ. මීගම කඩොල් කැලේ. ආ අර මේ ටිකට් දාලා තිබ්බ එක නේ. ඉතින් ඔව් ඔෆර් එක ඉවර වෙන කලින් අපි යන්න ඕනේ. තියෙනවනේ ගිහිල්ලා ගන්න. අද 15. ඔව් ඉතින්. අපි ඉක්මනට අද ගමු ටිකට් එක. ඇයි ඉතින් අද ඉක්මනට කරන්නේ? රුපියල් 3000 ටිකට් එක. එච්චර අඩුවට? ඔව් ඔෆර් එකක් නේ යන්නේ. මං ඒක නෝට මෙච්චර දැඟලුවේ එන්න කියලා වේලාසන. අද විතරක් තියෙනවා. හරි ඉතින් ඕකට හදිසියක් නෑ නේ. දැන් අද වයින්නත් වගේ ඕවා ගිහිල්ලා අරන් ඉතින් තෙමෙනවත් එක්ක ඕවා කොහොමද මේ ඔන්ලයින් දාගන්න තියෙන්නේ? ඔන්ලයින් උත් පුළුවන් තමයි. ඒ වුණාට අපි අද යන්නේ නිගම්බෝ වලට. ආ ගිහිල්ලා. නිගම්බෝ දැන් දැමුණම 31 වෙනකම්ම තියෙනවනේ. අනික එක ටිකට් එක වෝටර් ප්‍රූෆ්. වෝටර් ඔව්. ඒක නැවෙන්නේ කරන්නේ නෑ මුකුත් නෑ වෝටර් ප්‍රූෆ් ටිකට් එකක්. ඒක අපිට අරන් තියාගන්න පුළුවන්. එහෙමත් සීන් තියෙනවා. ඔව් අනික ඔෆර් එක රුපියල් 3000යි නේ. හරි හරි ඉන්නකෝ මං යාළුවාට කෝල් එකක් දීලා බලන්නම් කොහෙද ගියාද දන්නෙත් නෑ. මං මේක අරන් එන්න. හෙලෝ. කියන්නේ මේක මේ සෝල්මේට් නිගම්බෝ කඩොල් කැලේ ග්‍රවුන්ඩ් එකට පෙබරවාරි 28 ඔයාලා හැමෝම එන්න. ජනවාරි 31ට කලින් තියෙන ඔෆර් එක ඔයාලත් අදම ගන්න. නිගම්බෝ ජෙට් බ්ලූ එක ඉස්සරහා රුපියල් 3000යි. මිනිස්ට්‍රි එකේ රුපියල් 4000යි. ඔයාලා අනිවාර්යයෙන්ම මේ ඔෆර් එක try කරලා බලන්න. ඒ වගේම තමයි මේ ටිකට් එක ගන්න හැමෝටම ආෆ්ටර් පාටි එකට ෆ්‍රී එන්ට්‍රන්ස්. මොකද දන්නවද? 31න් පස්සේ ඔයාලා ගන්න ටිකට් එකට අනිවාර්යයෙන්ම තව ටිකට් එකක් ඇඩ් වෙනවා. එතකොට ඔයාලට ඊට වඩා වාසි මේ ඔෆර් එක අනිවාර්යයෙන්ම ඔයාලා ගන්න. රුපියල් 3000යි. දැන්ම ඔයාලා ෆෝන් එක අතට ගන්න. වැඩි විස්තර සඳහා මේ අංකයට දැන්ම අමතන්න. 074යි 107යි 31 54.